හරි. අපි අද කතා කරන්න යන්නේ iPhone 7 එකකින් කොහොමද Honda Fit එකක් ගන්නෙ කියලා. ඔයාලා හිතනවා ඇති මේක මොකද්ද කියලා. මේක කරන්න පුළුවන්. මේකට ඔයාලට කරන්න තියෙන්නේ මිඩල් ස්ටේට් එකේ තියෙන iPhone ටිකක් අරගෙන පොඩ්ඩක් හොඳ කන්ඩිෂන් එකට හදලා බැක් කවර්ස් එහෙම දාලා අර ගොඩක් YouTube short video වල තියෙන්නේ අර ගිෆ්ට් පැක්ස් වගේ හදනවා. ඇත්තටම අර iPhone 7 එක බ්‍රෑන්ඩ් නිව් ගන්න නැති වුණත් අර ස්ටිකර් එක ගලවලා බ්‍රෑන්ඩ් නිව් වගේ හදන්න පුළුවන් නම් ඔයාලට මේක සාමාන්‍යයෙන් නෝමල් ප්‍රයිස් එක තියෙන්නේ 15,000ක් වගේනේ. 35,000කට 60,000කට වගේ දෙන්න පුළුවන්. එහෙම වුණත් ඔයාලට මේ Honda Fit එකක් ගන්න පුළුවන්. කොහොමද කියලා බලයි. මේකේ මේන් ඩවුන් පේමන්ට් එකක් කරලා ඔයාලට ගොඩක් iPhone 7 middle state එකේ තියෙන ෆෝන් ටිකක් හදලා ඔයාලට අර මං කලින් පෙන්නුවා වගේ iPhone 17 Pro Max එකක් හරි මෙන්න මේ වගේ Honda Fitම කියලා නෑ, ඕනි පොඩ්ඩක් හොඳ කාර් එකකට යන්න පුළුවන්. හැබැයි මේක අර මෙහෙන් කුකුළ දැම්ම අර පැත්තෙන් සොසේජස් එනවා වගේ දෙයක් නෙමෙයි හැබැයි. මේකට පොඩ්ඩක් මහන්සි වෙන්නත් ඕනි. එන්න ඒ හින්දා තමයි මං එහෙම කියන්නේ.